මං දැනගන්න කැමතියි ඔබතුමාගෙන් මේ ඔය ඇමරිකානු සමාගමක පහුගිය කාලේ ගිවිසුමක් අත්සන් කරපු කතාවක් විදුලි බලමන් මේ මේ අපි බලශක්ති ක්ෂේත්‍රයේ ගෑස් සම්බන්ධ රිපෝටර්ස් ඔව් අන්න හරි අන්න ඒ ඒ ඒ ගැන අපිට පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඒක අපිට කොහොමද බලපාන්නේ කියලා අපේ මේ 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 ඉදිරි මේ බලශක්ති සම්බන්ධ අර්බුද වලට අපේ රටේ දේශපාලනයෙන් අද අන්තපුත් කියලා අධිකරණයක් මේක නිෂ්ප්‍රභා කරන්නේ ડોක්ටර් මේමයි සාමාන්‍යයෙන් බලශක්තියෙන් සම්පෝෂිත වීම රාජ්‍යයක් විදිහට හරි වැදගත්. මොකද දැන් අපිට තේරෙනවානේ බලශක්තිය නැති වුණාම අපිට තියෙන තත්ත්වය කොහොමද කියලා. දැන් හිතන්න දැන් මෙහෙමයි. ඒකේ අපි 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 කාරණා දෙකක් තේරුම් ගන්න ඕනේ. සමහරක් දේවල් තියෙනවා අපිට තනියම කරගන්න බෑ. අපිට විශේෂඥ දැනුම ඕනේ. එමත් නැත්නම් කාගේ හරි මූල්‍ය දායකත්වයක් ඕනේ. හැබැයි අපි දන්නවා ලංකාවේ නිදහස් අධ්‍යාපනයෙන් බිහිවෙච්ච ඉංජිනේරුවෝ වුණේ ලංකාවේ ඕන තරම් ඉන්නවා. මම ඔබට එක උදාහරණයක් කියන්නම්. ඔය දැන් ඔයකත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා නේ යුගදනවි කියලා ආයතනයක්. ලංකා ට්‍රාන්ස්ෆෝමර්ස් ලිමිටඩ් කියලා. ලංකාවේ ඔය ට්‍රාන්ස්ෆෝමර්ස් මැනුෆැක්චරින් එකේ ලීඩින්ම කම්පැනි එක තමයි LTL කියන ආයතනය. එතකොට ඒ ආයතනය ලංකාවේ විදුලි බල මණ්ඩලයට අභියෝග කරමින් ලංකාවේ විදුලි ක්ෂේත්‍රයේ මහා දැවැන්ත පිම්මක් ඉස්සරහට තියන්න මේ බලපාන ආයතනයක්. ඒ ආයතනයේ ඉන්නේ ලංකාවේ දේශීය ඉංජිනේරු, දේශීය ව්‍යවසායකයෝ, දේශීය සම්පත් බහුතරයක්. දැන් ඒ ආයතනයේ විදේශගතව තමන්ගේ ව්‍යාපාර ජාලය දියුණු කරගෙන යනවා. උදාහරණයක් බංග්ලාදේශයේ, අප්‍රිකාවේ උන් බලාගාර නිෂ්පාදනය කරනවා. එතකොට ඒ දායකත්වය උන් ලංකාවේ තියෙන දේශීය ඥානය අරන් ගිහලා දේශීය මිනිස්සු අපේ අරගෙන ගිහලා මේ දේ කරනවා. එතකොට මේ යුගදනවි බලාගාරයත් එක්ක නිව් ෆෝටෝස් ඇග්‍රීමන්ට් එකේ බැලූ බැල්මට එනුමට තියෙන්නේ මේ බල ශක්තිය මිලදී ගන්න නැත්නම් මේ ප්‍රයිස් එක ඩිසයින් කරන්න ප්‍රයිස් එක තීරණය කරන්න හම්බ වෙලා තියෙන මොනවාද ඒකාධිපති අවස්ථාව. ඒ කියන්නේ මේ කම්පැනියට පුළුවන් ඩිසයින් කරන්න මේ ඉදිරි වර්ෂ ගණනාවටම මේ ඇග්‍රීමන්ට් එක තියෙනකම් අපි මෙන්න මේ මුදලට තමයි මේ විදුලිය දෙන්නේ කියලා. සාමාන්‍යයෙන් ප්ලාන්ට් එකක් එස්ටැබ්ලිෂ් කරනකොටම පවර් පර්චේසින් ඇග්‍රීමන්ට් එකක් ගන්නෑ. මොකද ඒක ඒ මොහොතේ තියෙන තත්ත්වය මත ඊට පස්සේ ඒ කාලානුරූපීව කරන කාරණයක්. හැබැයි මේක එහෙම දැව ගන්නෑ. මේක අභියෝගයට ලක් කරේ මෙන්න මේ කාරණා ටික. හැබැයි අද දැන් ශ්‍රේෂ්ඨ අධිකරණය කියනවා මේක ඉදිරියට ගෙනියන්න බෑ. මේකේ නෛතිකභාවය තහවුරු කරමින් ඒ මේ මේ 100ට ගන්න උන්ට අයිතිය තහවුරු කරන්න අවශ්‍ය පසුබිම නෛතිකව තියෙනවා, නීත්‍යානුකූලව තියෙනවා. ඒ අනුව මේක ඉදිරියට යනවා කියලා. හැබැයි තවමත් අපිට තියෙන අවස්ථාවක් මේ විදුලිය මිලදී ගැනීම කියන කාරණය සම්බන්ධයෙන් ඔවුන් හා සමගින් යම් එකඟතාවයක් ඇති කර ගන්න. මොකද ඒක තමයි අපිට දීර්ඝ කාලීනව බලපාන්නේ. මොකද පවර් ප්ලාන්ට් එක ඉදි වෙන්න පුළුවන් LNG ට්‍රාන්ස්ෆර් එක, LNG ටර්මිනල් එක ඒගොල්ලෝ ගෙනල්ලා. හැබැයි අකණ්ඩව LNG ඒගොල්ලන්ගෙන් ගන්න ඕනේ කියලා නීතිය අපි යටත් වෙන්න ඕනේ නැහැ. ඒක තමයි බල ශක්තිය අපිට තියෙන ආරක්ෂිතතාවය. මොකද ඔවුන් අපිට යම් තැනක දීවොත් ඕන දෙයක් අපි දෙන්නේ නැහැ අද. මේක අන්න අපි ඒගොල්ලෝ යටත් වෙලා ඉන්න වෙනවා. හැබැයි ඒගොල්ලෝ දෙන්නේ මොතක අපිට තුන්වෙනි පාර්ශ්වකින් ගන්න නිදහස තියෙනවා. එහෙම නැත්නම් අපිට තීන්දුවක් ගන්න ඕනේ. හරි අපි අද මේ ප්ලාන්ට් එක ෂට් ඩවුන් කරනවා. කැපිටල් ෆී එක මුකුත් ගෙවන්නේ නැහැ. අපි මෙන්න මේ ප්ලාන්ට් එකෙන් ගන්න කියලා. දැන් එහෙම එකක් නැහැ. එහෙම නිදහසක් අපි තියාගෙන නැහැ මේ ඇග්‍රීමන්ට් එකේ. අපි උන්නේ යටත්ව තමයි බල ශක්තිය උත්පාදනය කරන්නේ, බල ශක්තිය මිලදී ගන්න. ස්වෛරී රාජ්‍යයක් විදිහට අපි කළ යුත්තේ අපිට අවශ්‍ය මොහොතේදී බල ශක්තිය මිලදී ගන්න, අපිට අවශ්‍ය නම් LNG එක නිව් ෆෝටර්ස් එකෙන් ගෙන්න ගන්න, අපිට අවශ්‍ය නැත්නම් ඔවුන්ගෙන් නොගෙන ඉන්න වෙන තුන්වෙනි කණ්ඩායමකකින් තරගකාරී පදන මත මිලදී ගන්න අවශ්‍ය නිදහස තියෙනවා. මොකද මේ LNG conversion එක රටකට අවශ්‍යයි. මම අහගෙන මේ ළඟදී ඔය හිටපු විදුලි බල මණ්ඩලයේ සභාපති වෙන කෙනෙක් වෙච්ච මොටරෝ විශ්වවිද්‍යාලයේ මාචාර්ය අනුරු විජේපාල මහත්මයා කියනවා මේ LNG conversion එක ලංකාව lagging part එකක්. මේක කාලයක් තිස්සේ එන්න තිබෙක. මේක කැරලිටිස් බලාගාරයකට එනවා නම් හොඳයි ඒක මොෂන් එක. මොකද ඒක තමයි එනර්ජි එකේ ෆියුචර් එක, ලෝ කොස්ට් එක. හැබැයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ මේ එනර්ජි සෝස් එක LNG එකේ ටර්මිනල්ස් දාලා මේ පර්චේසින් එක සම්බන්ධයෙන් අපිට ගැටලුවක් තියෙනවා. ඒ ගැටලුව නිරාකරණය කරගන්න ඕනේ කියලා. ඉතින් ඒක රටක් විදිහට ආණ්ඩුවක් විදිහට කළ යුතු කාරණයක්.